आयुवान एम एस सैड मुल सिट सरल पाठ मालावे दह तुंगण पाठ मध्यम आरंभ करण मेतकल कथा कर वर्ड डॉक्यूमेंट कट एम एम कोटू ग्रीम पिल बंदव अद तभी कथा करे तवात कोटा की प्याक एकतुकर एम कोटा सेकतुकर कार्य पिल बंदव तम वर्ड डॉक्यूमेंट कट एम एम कोटा सेकतुरी सदा भावीता कर रिबन टूल बार के इंसर्ट टैब मैं इंसर्ट टैब तम भूमि कोटा वर्ड डॉक्यूमेंट कट एकतुकर अद बलम मेस्ताने तिबेन मे टेक्स्ट की ग्रूप के तिबेन कोटस्कन मे फलम तिबेन टेक्स्ट बॉक्स की मैं डाउन एरो हेड मत क्लिक कराम दाकन पुलवा वर्ड डॉक्यूमेंट एकतुकर पुलवा टेक्स्ट बॉक्स मैं टेक्स्ट बॉक्स की हंधुनाने सामान्य विधियट मीट पेरा मैं डॉक्यूमेंट एकतुकर टेक्स्ट वोल्ट बाहिरी क्रियात्मक वन टेक्स्ट कोटस् मेम टेक्स्ट बॉक्स दिन डॉक्यूमेंट के तीवन टेक्स्ट मग संबंध आज्ञा है मेम तनिव क्रियात्मक मेम कोटा से रिम संदा मे भावीता पुलवा मेहतिबेनवा पेरसकसुम कर प्रीसेट करपू टेक्स्ट बॉक्स की प्याक्ति बेनवा एट आम तरवती बेनो पहाली ड्रॉ टेक्स्ट बॉक्स की तवत तोरा गया मेह नोयकाकार टेक्स्ट बॉक्स तिबेन मेह मम टेक्स्ट बॉक्स एका तोरगा दिन मीसाने तिब्बेन मैं टेक्स्ट बॉक्स मम दिन तोरगा टेक्स्ट बॉक्स लबागत्ता मेलेस दाकन पुलवा मैं टेक्स्ट बॉक्स सामान्य पारधि हैंडल हाथरा तिबेन मेह मुलू हाथरे वगे मैं मीसाने कुड़ा तवत् नोड हाथरा तिबेन एट अम्म तरव तव मीसाने कुड़ा चतुराश्रय तीनों कहा पहन मे भावीता कर मे टेक्स्ट बॉक्स हडिय स्क्रीम सदा मे मत क्लिक मेलेस वंपसर ड्रैग क्रीम टेक्स्ट बॉक्स हडिय विनस्कर अलवागेम दकन पसर ड्रैग कर मे हडिय यम कार विनस्क्रीम सिद्धर पुलवा दिन मैं टेक्स्ट बॉक्स कदा मम टेक्स्ट कटा बाधेनवा मे सदा मम मे स्थानी टाइप करना इन दिस पार्ट के टेक्स्ट बॉक्स स्थानगत करें मत सर मिल ट्रेकनीट पास मेहि दिन तिबेन मतृका मेट इकत दिबेन मतृका मेले कॉपी करना कॉपी करना पेस्ट करना मैं अकूर वाले प्रमाण विशाल निशा मैं कूड़ा कर गना फोन टॉलिंग योगे मैं टेक्स्ट बॉक्स के प्रमाण विशाल कर गना मैं पाल बुलेट अवश्य मनीषा मम्मे बुलेट हाउस करना होम टैब के पैराग्राफ वाले मिले सर मेहि सी एलम फोन सैज तर दिना करना पीट मतृका दास तक वेडी करना बस टेक्स्ट बॉक्स मे प्रमाण सैज करना मैं दैन मेहि तिबेन अंडरलाइन करपु सह बोल्ड करपु कोटा सिवाज करनो सदा टेक्स्ट के संपूर्ण सिलेक्ट करगनो सिलेक्ट करगेना मेसाने मेलेसा इवाज करनवा जो मैं हेलिन तिबेन टेक्स्ट के बोल्ड करला दिमेन बोल्ड एगा मैं इवाज करनो टेक्स्ट के सदा वर्णयक लबा देनो संपूर्ण टेक्स्ट के सिलेक्ट करला मेहिदी वर्णयक लबा देनवा एवगेम मातृका सदा वर्णयक लबा देनवा
දැන් මේ text box එක මත click කරාම මෙලෙස අවශ්‍ය ආකාර rotate කරගන්න පුළුවන් මේ ස්ථානේ rotate කරන්න node එකක් තිබුණා අවශ්‍ය නම් මෙලෙස rotate කරන්න පුළුවන් නමුත් rotate කරාට text එක rotate වෙන්නේ නැහැ text box එක පමණක් rotate වීම සිදු වෙනවා දැන් මේ text box එක මත click කරාම දක්නට පුළුවන් මේ ribbon tool bar එකේ drawing tools කියලා කොටසක format කියලා tab එකක් තියෙනවා මේ format tab එකේ තිබෙන්නේ मैं टेक्स्ट बॉक्स का फॉर्मेट कराना है ऐसे इतने तीना मेरा स्टाम सिद्ध करना आवश्यक है ना कोटास्ती बने मैं तीन बना शेप स्टाइल किया ला ये मतीन पुलवान ना आवश्यक कार्य का बाहर है रेखा वत और गान मिले से मम्मी तो और गान ना वाके में शेप पे कटा फील लगा देना पुलवान आवश्यक ना मिस आने इन मिले अम्मी वारने लबा दिन वाई वगे में शेप के आउटलाइन ने का लबा दिन पुलवन में तरीन अवश्य कार्य को वारने एक लबा दिन है तो पुलवन अम्मी तोर गानु वगे में शेप के डिफेक्ट का क्यों दन्नत पुलवन अवश्य नॉइ खेड़ती बनाओ में इस स्थान वाला टेक्स्ट वर्ण लादेन पुलवा टेक्स्ट पील वाली अवश्य नम आट विन तौरगा पुलवा संपूर्ण टेक्स्ट सदा टेक्स्ट आउटलाइन इवगेम टेक्स्ट इफेक्ट आकदान पुलवा नमूद कुड़ आकर वोल्ट आउटलाइन सह इफेक्ट दीम प्रयोजन वे सिद्धुआ टेक्स्ट बंदीम होमनाई मैं फॉर्मेट टैब बेगे तबात कोट सकती बनाओ टेक्स्ट के ला ग्रुप पे का मैं ही बनाओ टेक्स्ट डायरेक्शन के ला मैं डाउन एरो हेड का मत क्लिक करा मेरे से दाखने तो पुलन हॉरिजेंटल रोटेट ऑल टेक्स्ट 90 डिग्रीज से वाके में रोटेट ऑल टेक्स्ट 270 डिग्रीज से इट आमत रवती बनाओ टेक्स्ट डायरेक्शन ऑप्शन के ला तबात कोट सा मैं टेक्स्ट डायरेक्शन ऑप्शन वाला थी बने मैं यह तो थी बने कोटास तू ना एक विंडो वगैरह एक तो कल आती बने मेरे से दाखने टा पुलवा मैं टेक्स्ट डायरेक्शन विंडो एके टेक्स्ट बॉक्स के आती बनो मैं हितिनो ओरिएंटेशन के लिए हलीन ती बनो देने टा तेरी ती बने टेक्स्ट आकार या देवना आकार या मेरे से ये विटा मैं ही प्रीव्यू वेगा क मैं इस साने दाखने टा पुलवा निवागे मैं आकार या तो औरा गया तम मेरे से विनाश कराने टा पुलवा देने टा सामान्य पाती मम्मी तो औरा गे ना ओके करना ये विटा टेक्स्ट का मेरे से विनाश सुना නැවත සාමාන්‍ය තත්ත්වයට ගන්න අවශ්‍ය නම් හොරිසෙන්ටල් තෝරා ගන්නත් පුළුවන් එසේත් නැත්නම් මේ ටෙක්ස්ට් ඩිරෙක්ෂන් වින්ඩෝවෙන් මේ තෝරා ගන්නට පුළුවන්. තවත් තිබෙනවා රොටේට් ඕල් ටෙක්ස්ට් 90 ඩිග්‍රීස් කියලා. මේ මත ක්ලික් කරාම මෙලෙස අංශක 90කින් ටෙක්ස්ට් එක හරකවන්නට පුළුවන්. සාමාන්‍ය පරිදි මෙලෙස තෝරා ගන්නවා. මේ ස්ථානයේ තවත් තිබෙනවා පොසිෂන් කියලා කොටසක්. මේ පොසිෂන් කියන කොටස මීට පෙර අවස්ථාන වලදී ඔබ භාවිතා කරේ වගේම ටෙක්ස්ට් රැප් කියන කොටසත් භාවිතා කරා එම නිසා ඒ ගැන හැඳින්වීමක් අවශ්‍ය වන්නේ නැහැ මෙහි ලින්ක් කියලා කොටසක් තියෙනවා ලින්ක් කියන කොටස තාම අපි භාවිතා කරේ නැහැ ඒ විදිහේදී බලා ගන්න පුළුවන් ඒ වගේ මේ ස්ථානයේ තිබෙන මේ කොටසත් අපි මීට පෙර භාවිතා කරා ඔගේ මේ ස්ථානේ තවත් තිබෙනවා නැවතත් ටෙක්ස්ට් බොක්ස් එකක් යන ගැනීමට අවශ්‍ය නම් එයත් ලබා දීලා තිබෙනවා නවතත් මම මෙහි දෙවන පිටුවට යනවා insert වල text box යටතේ තිබෙන අවසාන තේරීම draw text box තෝරගන්නවා මම ඊට මේ ආකාරයට මම text box එකක් නිර්මාණය කරගන්නවා මෙලෙස මේ ඉහළ තිබෙන text එක මම මේට copy කරලා ගෙනල්ලා paste කරනවා टेक्स्ट बॉक्स का मेल से मामा साइज कर गानो मैं संधा मैं विनत तौर ने एक लबा देना वा इस संधा पाविता विद्या करनो होम टैब के तिबे ना फ़ॉन्ट किए ना कोड़ा सीन वार ने एक लबा देने नील वार ने एक लबा देने वगैरह
මාතෘකාව සඳහා වෙනත් තරණයක් ලබා දෙනවා. දැන් මිහෙලින් තිබෙන ටෙක්ස්ට් බොක්ස් එක සහ මම නිර්මාණය කරපු ටෙක්ස්ට් බොක්ස් එකේ වෙනස්කම් කිහිපයක් තිබෙනවා. එනම් මේ page එකේ තිබෙන ටෙක්ස්ට් එක මේ මා ටෙක්ස්ට් බොක්ස් එකෙන් ආවරණය වෙලා තිබෙනවා. මෙය ඉවත් කළගත යුතුයි. ඒ සඳහා ටෙක්ස්ට් බොක්ස් එක තෝරාගෙන ඩ්‍රෝවින් ටූල්ස් යටතේ ෆෝමැට් ටැබ් එකේ තිබෙන පොසිෂන් තෝරගන්නවා. මේ පොසිෂන් තිබෙනවා පොසිෂන් වල තෝරා ගැනීම කිහිපයක් තිබෙනවා. මේට ගැළපෙන තෝරා ගැනීම ස්ථානෙන් ලබා ගන්නවා. මම මේ තෝරගන්නවා. දැන් මේ ටෙක්ස්ට් බොක්ස් එක ෆෝමැට් කරනවා. මේ ටෙක්ස්ට් බොක්ස් එක සිලෙක්ට් කරලා ෆෝමැට් ටැබ් එකේ ෂේප් ස්ටයිල් වලින් මම මෙලෙස තෝරා ගන්නවා. ෂේප් එකක් මේ තෝරා ගන්නවා. ඒ වගේම ෂේප් එකට අවුට්ලයින් එකක් යොදන්න. මේ ස්ථානයේ තිබෙන ෂේප් අවුට්ලයින් වලින් වර්ණයක් තෝරා ගන්නවා. සනාම රතු වර්ණය ලබා ගන්නවා. ඊට අමතරව විත් එක නම් මේ අවුට්ලයින් එකේ ඝනකම වැඩි කරනවා. මෙලෙස පොයින්ට් එකමාරක් ලබා දෙනවා. ඊට අමතරව එයි තවත් තිබෙනවා පහලින් ඩෑෂ් කියලා. මේ ඩෑෂ් වලින් බම මෙලෙස හැඩයක් තෝරා ගන්නවා. මම මේ තෝරා ගන්නවා. වගේම මේ ස්ථානයේ තිබෙන වර්ඩ් ආර්ට් ස්ටයිල්, නමුත් මේ වර්ඩ් ආර්ට් යෙදීම ප්‍රයෝජනවත් නැහැ කුඩා අකුරු නිසා. ඒට අමතරව ටෙක්ස් ඩිරෙක්ෂන් තිබෙනවා. එයින් මගින් නැවතත් පෙර ආකාරයට අවශ්‍ය නම් තෝරගන්න පුළුවන්. මෙම තෝරා ගැනීම තුනෙන් එකක්. මේ ටෙක්ස් බොක්ස් එකට ඒ අවශ්‍ය වන්නේ නැහැ. සාමාන්‍ය පරිදි තිබෙන්නේ. දැන් මම ටෙක්ස් බොක්ස් එක ෆෝමැට් කරලා අවසානයි. මේ ටෙක්ස් බොක්ස් එකත් අපිට රිසයිස් කරන්න පුළුවන් අවශ්‍ය ප්‍රමාණයට මෙලෙස. ඒ වගේම මේ ඉහලින් තිබෙනවා රොටේට් කරන නොඩ් එකක් ලබා දීලා මේ නොඩ් එක මත ක්ලික් කරලා මම මෙලෙස රොටේට් කරනවා. රොටේට් කරාම මෙලෙස ටෙක්ස් බොක්ස් එක රොටේට් වෙනවා. ඒ සමගම ටෙක්ස් බොක්ස් එක තුල තිබෙන ටෙක්ස්ට් එකත් රොටේට් වීම සිදුවන අවශ්‍ය ආකාරයට. මීට පෙර ටෙක්ස් බොක්ස් එකේ ටෙක්ස්ට් එක රොටේට් උනේ නැහැ. ටෙක්ස් බොක්ස් එක පමණයි රොටේට් උනේ. නමුත් මෙහි ටෙක්ස්ට් එක සහ ටෙක්ස් බොක්ස් එක දෙකම රොටේට් කරන්න පුළුවන් එකම අවස්ථාවේදී. මෙය නිර්මාණාත්මකව යම් කොටසක් සකස් කිරීමේදී ඔබට ප්‍රයෝජනවත් වන්නට පුළුවන්. Word document එකකට යොදන්න පුළුවන්. තවත් කොටසක් තිබෙනවා insert tab එකේ text වල drop cap කියලා. මේ drop cap කියන එක ඔබ මීට පෙර මුද්‍රණය කරපු ලේඛනවල දක්නට ඇති. මේ drop cap මගින් සිදු කරන්නේ සාමාන්‍ය පරිදි යම් පරිච්ඡේදයක පළමු ඡේදයේ පළමු අක්ෂරය එම ඡේදයේ ඉතුරු අක්ෂර වලට වඩා ප්‍රමාණයෙන් විශාල වෙලා එම අක්ෂරය මගින් පේලි කිහිපයක ඉඩ අත්පත් කර ගැනීම සිදුවනවා. ඔබ මේ දැක ඇති. බොහොමයක් පොත්වල මෙම ක්‍රමය යොදා ගන්නවා පරිච්ඡේදයක ආරම්භක අකුර වෙනුවෙන්. මම මෙය යොදා ගන්නවා මේ සඳහා. මෙහි මුලින්ම යෙදිය යුතු අක්ෂරය තෝරගන්නවා. ඒ සඳහා මම ඒ අකුර යොදා ගන්නවා. ඊට පසුව drop cap වලින් මේ down arrow head එක මත ක්ලික් කරනවා. down arrow head එක මත ක්ලික් කරාම දක්නට පුළුවන් නන් කියලා තිබෙනවා. drop කියලා තියෙනවා. ඊට පස්සේ in margin කියලා තවත් කොටසක් තියෙනවා. මේ drop කියන උඩට ගියාම මෙලෙස දක්නට පුළුවන් දැනට පේලි 3ක් ඉඩ ප්‍රමාණය ලබාගෙන පළවන පේලියේ තිබුණු ඒ අක්ෂරය විශාල වෙලා තිබෙනවා. ඒ වගේම එම පේලි 3 යම් ප්‍රමාණයකට කුඩා වෙලා ඒ අක්ෂරය පිහිටලා තිබෙන්නේත් එම පේලි වල ප්‍රමාණයමයි. දෙවන එක තමයි in margin කියලා එකක් තියෙනවා. මේ in margin වලදී සිදුවන්නේ පේලි සියල්ලම සාමාන්‍ය පරිදි තිබෙනවා. එයට අමතරව යම් පේලි ප්‍රමාණයකට අදාළ වන පරිදි මෙහි ඡේදයේ මුල් අක්ෂරය මෙලෙස සකස් වීම සිද්ධ වෙනවා. ඒට අමතරව තිබෙනවා තවත් කොටසක් drop cap option කියලා. මම මේ තෝරගන්නවා. මේදි සිදුවන්නේ මෙහි ආකාර කිහිපයක් දීලා තියෙනවා. position යටතේ position වල පළවෙනි ආකාරය නම් යමකින් කාර්යයක් සිදුවන්නේ නැහැ. දෙවන ආකාරය dropped විදියට තිබෙනවා. ඒදි සිදුවන්නේ දැනට
සිලෙක්ට් කරපු අක්ෂරය තිබෙන ඡේදයේ යම් කිසි පෙර සඳහන් කරපු පේලි ප්‍රමාණයක් දකුණු පසට ගොස් එම තෝරාගනිපු අක්ෂරය විශාල වෙලා දක්නට ලැබෙනවා තුන්වන ආකාරයේ ඉන් මාජින් එහිදී සිදුවන්නේ පේලි සියල්ලම එක රේඛාවක පිහිටනවා නමුත් තෝරාගනිපු පළමු අක්ෂරය මෙලෙස තනිව පේලි වලට ඉදිරියෙන් දක්නට ලැබෙනවා මම ඩ්‍රොප් කියන ආකාරයේ තෝරගන්නවා තෝරගෙන ෆොන්ට් එක අවශ්‍ය නම් මෙතින් වෙනස් කරන්නට පුළුවන් අවශ්‍ය නම් ඔබට සාමාන්‍ය ඔබ භාවිත කරන ෆොන්ට් එකම තිබෙන්න හරින්නත් පුළුවන් ඔබට අවශ්‍ය නම් ඔබ වෙනත් ෆොන්ට් එකක් තෝරා ගන්න මම දැනට මෙහි තිබෙන ෆොන්ට් එකක් තෝරා ගන්නවා ඊට අමතරව ලයින් ටු ඩ්‍රොප් කියලා කොටසක් තියෙනු මෙමගින් විමසන්නේ පේලි කීයක් ඩ්‍රොප් වීම සිදුවිය යුතුද නම් මේ ඩ්‍රොප් එක මේ දක්වන ආකාරයට පේලි කීයක් දකුණු පසට ගමන් කළ යුතුද කියලා විමසනවා මම මෙහිදී හතරක් ලබා දෙන්නම් ඒ වගේම distance from text කියලා දෙනවා එනම් එහිදී ඔවුන් විමසන්නේ මෙම අක්ෂරය සහ ටෙක්ස්ට් එක අතර කොපමණ ප්‍රමාණයක දුරක් සකස් කළ යුතුද කියලා දැනට මෙය බිඳුවක් තිබෙන්නේ මම මේ ඕකේ කරනවා ඔගේ මතක තබා ගන්න ෆොන්ට් එක වෙනස් කරා ඒට අමතරව ඩ්‍රොප් කරන ලයින් ප්‍රමාණය 4ක් බවට පත් කරා මම ඕකේ කරනවා එවිට දක්නට පුළුවන් මෙලෙස ලයින් 4ක් ඩ්‍රොප් වෙලා තියෙන 1යි 2යි 3යි 4යි ලයින් 4ක් ගමන් කළා තියෙන නමුත් මෙහි ඉඩ ප්‍රමාණයක් තබලා නැහැ මේ ටෙක්ස්ට් එක සහ අක්ෂරය අතර ඒ වගේම මෙහි හෝම් ටැබ් එකට ගියාම දකින්නට පුළුවන් ෆොන්ට් දෙක වෙනස් වෙලා තිබෙනවා එකිනෙකට. නැවතත් මම මේ අකුරට සිලෙක්ට් කරලා ඉන්සර්ට් වලින් ඩ්‍රොප් කැප් වල ඩ්‍රොප් කැප් ඔප්ෂන් තෝරගන්නවා. මම ලයින් ප්‍රමාණය 4කට තිබිච්ච එක 3කට අඩු කරනවා. ඒ වගේම distance from text කියන ආකාරයෙන් මම වැඩි කරනවා 0.5ක් දක්වා. වැඩි කරලා ඕකේ කරනවා. ඕකේ කරාම දක්නට පුළුවන් මේ ස්ථානයේදී අඟල් භාගයක් ලබාගෙන තිබෙනවා මුල් අක්ෂරය සහ ටෙක්ස්ට් එක අතර පරතරය ඒ වගේම ලයින් ප්‍රමාණය 1යි 2යි 3ක් විදිහට ඩ්‍රොප් වීම සිදු වෙලා තිබෙනවා. තවත් ආකාරයක් තිබෙනවා එයත් මෙමගින්ම බලමු මෙහි තිබෙන ඩ්‍රොප් කැප් ඔප්ෂන් මම නැවතත් තෝරගන්නවා මෙහි තිබෙනවා ඉන් මාජින් කියලා මම මේ තෝරගන්නවා තෝරගෙන මෙම අගයන් එලෙසම තිබියදී මම ඕකේ කරනවා. ඕකේ කරාම දක්නට පුළුවන් මේ ආකාරයට පේලි සියල්ලම එක රේඛාවක පිහිටනවා එයට අමතරව මේ මාජින් එකට පිටතින් ඒ අක්ෂරය එනම් මුල් අක්ෂරය පිහිටනවා. මම නැවතත් මේ ආකාරයම තෝරගන්නවා. මෙලෙස තෝරාගෙන මෙහි තිබෙන distance ප්‍රමාණය මම අඩු කරනවා 0.1ක් දක්වා අඩු කළා. ඕකේ කරනවා. ඕකේ කරාම මෙලෙස දක්නට පුළුවන් නැවතත් මෙය drop විදියට වෙනස් කරනවා. ඊට මේ ආකාරයට වෙනස් වීම සිදු වෙනවා. මෙය සාමාන්‍ය පරිදි ඔබට පරිච්ඡේදයක ආරම්භක ඡේදයේ පළවන අක්ෂරයට යොදා ගැනීමට හැකියාව තිබෙනවා. ඒ වගේම තවත් word document එකකට යොදා ගන්න පුළුවන් කොටසක් ගැන බලමු. එනම් his පිටුවක් යම් කිසි ස්ථානයකට යොදා ගන්න කෙසේද කියලා. මේ සඳහා පිටුවේදී යෙදිය යුතු ස්ථානය ඔබ තීරණය කළ යුතුයි. මට පිටුවක් යොදා ගැනීමට අවශ්‍යයි මෙහිදී මෙම integrated circuit කියන පිටුවට ඉහළින් මේ සඳහා මම මේ පිටුවේ දැන්ට cursor එක තබා තිබෙනවා ඊට පසුව insert tab එකේ තිබෙන page කියන group එකේ blank page කියන එක මත මම මෙලෙස click කරනවා click කරාම මේ ආකාරයට පිටුවක් එකතු වෙනවා දැනට cursor එක තියෙන පිටුවට ඉහළින් මෙලෙස දැන් මම මේ පිටුවට word art එකක් යොදනවා ඒ සඳහා insert වල text කියන group එකේ word art තෝරා ගන්නවා මෙලෙස word art වල down arrow head එක මත click කරාම word art කීපයක් තිබෙනවා මෙලෙස අවශ්‍ය ආකාරයක් භාවිත කරන්නට පුළුවන් මම මේ ස්ථානයෙන් word art එකක් තෝරා ගන්නවා ඒ සඳහා මේ භාවිත කරනවා එවිට මේ ආකාරයට ලැබෙනවා එකක් එවිට මෙලෙස word art එක ලැබෙන your text here කියලා මම මෙහි type කරනවා integrated circuit කියලා
මෙලෙස මෙහි ප්‍රමාණය විශාල කරනවා මේ word art එක මෙලෙස text එක select කරනවා home tab එකෙන් font එකේ size එක මම මෙලෙස වැඩි කරනවා මේ ප්‍රමාණයට 72 ක් ලෙසට ඊට පස්ව මෙය bold කරලා තිබෙන්නේ then නැවතත් මම word art වල drawing tools යටතේ තිබෙන format වලට යනවා ඊට පස්ව word art style වලින් මම තෝරගන්නවා text එකට style එකක් ගැලපෙන ආකාරය ලෙස මම මේ තෝරගත්තා මෙය පිටුවේ මම ස්ථානගත කරනවා මෙලෙස මේ ස්ථානගත කිරීමට ක්‍රම දෙකක් තිබෙනවා පළවන ආකාරය මැනුවල් එනම් මවුස් එක භාවිතා කරලා අවශ්‍ය ස්ථානයක තබන්නට පුළුවන් දෙවන ආකාරය drawing tools වල format යටතේ තිබෙන arrange group එකෙන් align කරන්න පුළුවන් මේ align වල down arrow head එක මත click කරාම align left එනම් වම් පසට align center පිටුව මැදට align right දකුණු පසට අගම align top ඉහළට align middle පිටුවේ මැදට align bottom පහළට මෙලෙස ස්ථානගත කරන්න පුළුවන් අවශ්‍ය ආකාරයකට ස්ථානගත කිරීමට අවශ්‍ය නම් මෙලෙස mouse pointer භාවිත කරලා අවශ්‍ය ස්ථානයක තබන්නට පුළුවන් මේ align වල තවත් කොටස් දෙකක් තියෙනවා distribute horizontally කියලා එකක් තිබෙනවා distribute vertically කියලා තවත් කොටසක් තිබෙනවා මෙමගින් පිටුවේ නියමාකාරයට ස්ථානගත කරන්න පුළුවන් නමුත් මේවත් ලබා දීලා තිබින්නේ පිටුවේ යම් කිසි ලක්ෂයක් ස්ථානගත කළා එනම් ඉහළ පහළ වම දකුණ පිටුවේ මධ්‍ය ස්ථාන ලෙසට නමුත් අපට අවශ්‍ය ආකාරයට ස්ථානගත කිරීම සඳහා නම් මෙය මෙලෙස රැගෙන යා යුතුය දැන් මම මෙම ඉමේජ් එකත් කොපි කරලා මේ පිටුවට ගේනවා පේස්ට් කරනවා කියලා नहीं प्रमाण है मामा साइज करना मिले सर जैन आलू तीन पिटू अक्कर गए ना ये वाकी में ये टे बर्ड डाटे का उत्तर पिया कत्तु करा मिले सर मिस वर्ड डॉक्यूमेंट का कट है कत्तु करा है कि यहाँ में हम कोटा स्पीली बंद हुए अद पार्ट मिनट कथा करे नमूत පාඩම විශාල ප්‍රමාණයක් වික්‍රීම වලකීම සඳහා මම අද පාඩම මෙතනින් අවසන් කරනවා MS Word මුල සිට පාඩම් මාලාවේ 14 වන පාඩමෙන් නැවත හමු යමු එතෙක් ප්‍රාර්ථනා කරනවා ඔබට ජය හා සතුට